සුබ දවසක් කියලා පිළිගන්නවා Pabaya YouTube channel එකෙන්. අද ගෙනලා තියෙන්නේ Photoshop video එකකින් හුඟ කලින් ගෙනලා තියෙනවා මෙන්න මේ විදිහට අලුත් Photoshop video එකක්. ඉතින් දැනට මගේ channel එකේ Photoshop videos එකයි තිබ්බේ. ඉතින් ඒකත් මම මුල් කාලෙම කරපු එකක්. ඉතින් මම හිතුවා අලුතින් Photoshop video එකක් කරන්න ඕනේ කියලා. ඉතින් මේ video එකේදී මම කතා කරන්න යන්නේ ඕගොල්ලෝ මෙන්න මේ වගේ channel art එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ channel art එකක් හදාගන්න ගොඩක්ම ලේසි Photoshop එකේ. හරි එහෙනම් අපි Photoshop එකට ගිහින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඊට කලින් ඕගොල්ලන්ට දෙයක් කියන්න ඕනේ. මම යට description එකේ දාලා තියෙනවා template එකක් මේ අපේ මේ channel art එක හදන්න. ඉතින් ඕගොල්ලෝ මුලින්ම ඒක download කරගන්න. ඒකත් එක්ක මම icons වගේ දීලා තියෙනවා. icons වගේ කියන icons 4ක් විතර YouTube logo එක, WhatsApp logo එක, Instagram logo එක, Twitter logo එක සහ Snapchat වගේ තව logos කීපයක් දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒ ෆයිල් එක download කරගන්න ඕගොල්ලන්ට මෙන්න මේ channel art එක channel art එක හදාගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඒ ටික. ඉතින් ඒ ටික download කරගෙන අපි Photoshop එකෙන් හම්බෙමු කොහොමද මේක කරගන්නේ කියලා බලන්න. හරි ඉතින් මම Photoshop එක මෙතන open කරන් තියෙනවා. ඕගොල්ලන්ට background එකේ noise එකක් ඇහෙනවා නම් සම වෙන්න ඕනේ. අපේ ගෙදර පිටිපස්සේ පොඩි වැඩක්. ඉතින් මේ මම මෙතන අර ඕගොල්ලන්ට මගේ description එකේ download කරගන්න දීලා තිබු files එකේ මම Photoshop save file එක මේ open කර දීලා තිබ්බා download කරගන්න ඕගොල්ලන්ට. ඒක මම දැන් open කරන් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒක open කරපු ගමන් මම මෙහෙම තමයි this වෙන්නේ. ඉතින් මේක මම පොඩි explain එකක් දෙන්න. ඉතින් මම අර guidelines ටික guide rules ටික අයින් කරගන්නම්. මේවා අපිට control එකයි h එකයි press කරලා අයින් කරගන්න පුළුවන්. ඉතින් මම මේක අයින් කරගෙන මේකට explain කරන්න. ඉතින් මෙතන තියෙනවා පොඩි මේවා ටිකක් දාලා ඉතින් මෙතන තියෙනවා this area will be visible on all devices කියලා. ඉතින් ඕගොල්ලෝ දන්නවා එක device එකකින් device එකට screen size එක වෙනස්. ඉතින් මගේ මෙන්න මේ laptop එකේ එහෙම නැත්නම් මගේ මේ computer එකේ තියෙන screen size එක නෙමෙයි මගේ mobile එකේ තියෙන. ඉතින් ඒක හින්දා screen size දෙකක්. ඉතින් ඒ ඕනම එකක හැම එකේම පෙන්වන්නේ මෙන්න මේ area එක විතරයි. කියන්නේ මෙන්න මේ red area එක විතරයි. ඉතින් මෙතන ටැබ්ලට් කියලා එකක් තියෙනවා. මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ කලර් එකේ පෙන්නන්නේ ටැබ්ලට් වල විතරයි. ඉතින් ඊට පස්සේ තියෙනවා ඩෙස්ක්ටොප් මැක්ස් වල මේ කියන්නේ ගොඩක් වයිට් ඩෙස්ක්ටොප් වල පෙන්නනවා මෙන්න මේ ඒරියා එකට එනවා. කියන්නේ මෙන්න මේ මුළු බාර් එකම මෙන්න මෙහෙ නෑ මේ බාර් එක විතරයි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන්ට ස්මාර්ට් TVs වගේ දේවල් අවිලා තියෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මේ ඔක්කොම පෙන්වනවා. ඒ කියන්නේ මෙන්න මේ වින්ඩෝ එකම පෙන්වනවා. ඉතින් ඒකින්ද ඕගොල්ලෝ හදන්න ඕනේ mainly focus කරන්න ඕනේ මෙන්න මේ area will be all කියන්නේ ඔක්කොටම පේන area එකේ තමයි මේක ඕගොල්ලෝ හදන්න ඕනේ. ඉතින් මම මේ ඔක්කොම ටික hide කරගන්නවා. ඒකට ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ඕගොල්ලෝ open කරපු ගමන් මෙන්න මේ bar එකේ තියෙයි layers bar එකේ. ඉතින් මෙන්න මේ arrow එක drop කරලා මෙන්න මේ text කියන එකේ eyeball mark එක මම off කරගන්නවා. ඉතින් මෙන්න මේ safe areas ටික මම off කරගන්නවා. ඉතින් මම control h press කරලා අපේ අර guidelines ටික ගන්නවා. ඉතින් මම මෙතන text එකක් type කරනවා. මෙන්න මේ text tool එක අරගෙන welcome to කියලා මම එකක් ගහලා ආපහු මුල් tool එක අරගෙන ආපහු text tool එක අරගෙන මම with me looks කියලා දානවා. හරි ඊට පස්සේ මම මුල් tool එක ගන්නවා. ඊට මේක ටිකක් resize කරගන්නවා. මේක select කරලා control T press කරා ඒක ටිකක් කරගත්තා.
ගානට තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ගයිඩ්ලයින්ස් ටික ඕෆ් කරගෙන මෙන්න මේ රෙඩ් සේෆ් ඒරියා එක ගන්න. ඉතින් ඕගොල්ලන්ට කැමති නම් ඒක ගන්නත් පුළුවන්. ඉතින් මම මෙහෙම තියාගන්න. මම මේක ප්ලේස් කරගෙන මෙන්න මේ වෙල්කම් ටු කියන එක ටිකක් පොඩි කරගන්නවා. මෙන්න මේ වගේ සයිස් එකට පොඩි කරගෙන මෙතන විත්නි බ්ලොග්ස් කියලා දෙනවා. ඊට පස්සේ ටිකක් පොසිෂන් කරගන්නවා ලස්සනට. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට දීලා තිබ්බ අයිකන්ස් පැක් ටිකක්. ඉතින් අයිකන්ස් ටිකක් කීපයක් තිබ්බා මෙතන. ඕගොල්ලන්ට මාර දීපු ටිකේ අයිකන්ස් පැක් තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මම මේකෙන් මෙන්න මේ ඩෙක් Instagram එක Telegram එක මෙන්න මේ විදිහට මේක ඩ්‍රැග් කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මේ වගේ ඕගොල්ලෝ වෙන ඕගොල්ලෝගේ අර ඇඩ් කරගත්ත ඒවා ටික ඇඩ් කරනවා. ඒවා ඇඩ් වෙලා තියෙනවා. ඒ වුණාට එකයි දැන්ට ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේක එන්ටර් ප්‍රෙස් කරාම ඊළඟ එක ඇඩ් වෙනවා. එහෙම ඕගොල්ලෝ ඇඩ් කරගත්ත හැම එකටම එන්ටර් දීගෙන යන්න. ඉතින් මම මේක ආපහු Control T ප්‍රෙස් කරලා පොඩි කරගන්නවා සයිස් එකට මගේ. ඒක එන්ටර් දෙනවා. මේක සිලෙක්ට් කරලා ඒකත් Control T ප්‍රෙස් කරලා ආරකේ සයිස් එකටම පොඩි කරගන්නවා. ඊට පස්සේ මේකත් මේකත් මේ ටික මෙහෙම ලස්සනට පොසිෂන් කරගන්නවා. මම අපෝ ටෙක්ස්ට් ටූල් එක අරගෙන join with කියලා දෙනවා මෙතන. මම මූ ටූල් එක අරගෙන Control T select කරලා මේකේ size එක ටිකක් adjust කරගන්නවා. මේකත් හරි ඒකේ කාණ්ඩ තිබ්බද? හරි. ඊට පස්සේ මේක තව ටිකක් ලොකු කරගන්න. මොකද ඒක හිස් වගේ ටිකක්. ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට ඕන කෙමුක මෙන්න මේ වගේ මෙන්න මේ රෙඩ් එක වෙනුවට ඒකට ඕගොල්ලොන්ගේ පික්චර් එකක් දාගන්න. දැන් මම කියලා දෙන්නේ නැහැ කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මම දැන් මගේ පික්චර් එකක් ගන්නවා. මේක අපි ගමු. මේක මෙන්න මේකේ ගානට රීසයිස් කරගන්න. ඕගොල්ලන්ට කන්ට්‍රෝලර් ගයිඩ්ලයින්ස් ටික අරගෙනත් ඒක කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙතන අපේ මේ සේෆ් ඒරියා එක ඩිසෙලෙක්ට් කරලා මේක රයිට් ක්ලික් කරලා create clipping mask කියන එක දෙනවා. ඕ shit. ඒක මගේ හරියට වුණේ නැහැ. ඉතින් ඉතින් clipping mask එකෙන් වෙන්නේ ඕගොල්ලොන්ගේ දැන් මේක තියෙනවනේ. දැන් මේක මෙන්න මෙහෙම move වෙනවා. ඒ වුණාට clipping mask එකක් දැම්මම පස්සේ ඒක move වෙන්නේ ඒකටම ඇලිලා තියෙනවා. ඉතින් අන්න හරි මෙන්න ඇඩුණා. මේ ඇඩලා තියෙන්නේ clipping mask එක. ඉතින් ඕගොල්ලෝ වෙනවා දැන් මේ පැත්තට එන්නේ නැහැ. මේක ඇතුලේ විතරයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට background එකට ඕන නම් තව එකක් උනත් දාගන්න පුළුවන්. ඉතින් background එකට වෙන මේකකුත් ඕගොල්ලොන්ගේ අර මේවා තියෙන කියන්නේ අර මෙන්න මෙහෙම තියාගන්නත් පුළුවන්. ඕගොල්ලෝ නැත්තම්
මේක මෙන්න මේ විදිහට ඕගලන් මෙහෙම තියාගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසි මේක කරගන්න. ඉතින් අද මම හිතනවා වීඩියෝ එක තේරෙන්න ඇති කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එක හැම වෙනකම් මම ගිහින් එන්නම්. subscribe කරලා නැත්නම් නම් subscribe කරලා මතක එකතු වෙන්න bell icon press කරලා all දාගෙන තියාගත්තොත් විතර මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතන ලයික් කරන්න, යාළුවට වැදගත් වෙයි කියලා හිතන share කරන්න අමතක කරන්න එපා. ඉතින් තව පොඩ්ඩක් කියන්න තියෙනවා. ඕගොල්ලෝ මම Photoshop videos ගේනවට කැමතිද? එහෙම වුණොත් මම ඕගොල්ලෝ කැමැත්ත බලලා Photoshop videos ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ channel එකට 100 subscribers ලා ආපු ගමන් මම ඕගොල්ලන්ට පොඩි දෙයක් දෙනවා. ඒක තමයි 60 transitions 60ක් Premiere එකට transitions 60ක් කියන ගොඩක්. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon press කරලා all දාගෙන තියාගත්තොත් විතරයි මේ දේවල් ඕගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකම ගිහින් ඕගොල්ලන්ට සුබ දවසක්.